සුබ දවසක්. ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ කූල් අප් වෙතින් ගේන තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්නේ අලුතෙන් YouTube එකක් කරන්න ඉන්නවා නම් මෙන්න නියම අවස්ථාවක් YouTube එකෙන් ලබා දීලා තියෙනවා. දැන් YouTube එකෙන්ම AI video හදාගන්න අවස්ථාවක් ලබා දීලා තියෙනවා කියන්නේ AI video දාලා YouTube channel එකක් කරන්න බය වෙන්න කිසිම හේතුවක් නෑ කියන එක. ඉතින් මේ අවස්ථාව ලබා දීලා තියෙන්නේ ෂෝට් වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඔයා වෙනුවෙන්මයි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලා ළඟට තව තවත් අරගෙන එන්න channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් all දාලා තියාගන්න. like කරන්න, share කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. මුලින්ම YouTube එක ඕපන් කරගෙන පහළ තියෙන ධන ලකුණ ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාගේ කැමරාව ඔන් වෙයි ෆෝන් එකේ. ඊට පස්සේ ඔයා මෙතන ෂෝට් කියන එක උඩ ක්ලික් කරලා තියාගන්න. ඒ එක්කම උඩින්ම තියෙනවා කිරිබත් කැඩයක හැඩේ මාක් එකක්, ජෙමිනි ලෝගෝ එක හැඩේ මාක් එකක්. ඒක උඩ ක්ලික් කරන්න ඕනේ. මේ මාක් එක ඔයාගේ ෆෝන් එකේ නැත්තම් ඔයා අනිවාර්යයෙන්ම Play Store එකට ගිහිල්ලා ඔයාගේ YouTube app එක අනිවාර්යයෙන්ම ඔයා අප්ඩේට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි ඕපන් වෙන්නේ AI Playground කියලා. අපි මෙතනින් image කියන එක තෝරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඕපන් වෙනවා. අපි මෙතනින් continue කියන එක ක්ලික් කරලා ඉස්සරහට යන්න ඕනේ. ඊළඟට මෙතන ප්‍රොම්ප්ට් එකක් දෙන්න ඕනේ. මා ළඟ තියෙනවා මං හදාගත්ත ChatGPT එකෙන් හදාගත්ත ප්‍රොම්ප්ට් එකක්. මං ඒ ප්‍රොම්ප්ට් එක මෙතනට පේස්ට් කළා. ඊට පස්සේ මෙතනින් ස්ටයිල් එකක් අපිට තෝරන්න පුළුවන් කැමති නම් මං මෙතන none කියන එක සිලෙක්ට් කරලා ක්‍රියේට් කියන බටන් එක ප්‍රෙස් කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඉමේජ් හතරක් තමයි අපිට ජෙනරේට් කරලා දෙන්නේ. මෙතනින් අපිට වීඩියෝ එක හදන්න ඕන ඉමේජ් එක මොකද්ද කියලා මෙතනින් සිලෙක්ට් කරගන්න ඕනේ. ඊට පස්සේ අපි සිලෙක්ට් කරගපු ෆොටෝ එක එහෙම නැත්නම් ඉමේජ් එක වීඩියෝ එකක් විදිහට හදාගන්න ඕන හින්දා මම මෙතනින් ක්‍රියේට් වීඩියෝ කියන එක ප්‍රෙස් කරනවා. ටික වෙලාවක් යයි ජෙනරේට් වෙන්න. ඉතින් ෂෝට් වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඔයාට හොඳ අවස්ථාවක් ලැබිලා තියෙනවා. හරි, දැන් අපේ වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවරයි. ඔයාලට පේනවා ඇති හොඳම ක්වොලිටි එකෙන් තමයි වීඩියෝ එක ජෙනරේට් කරලා දීලා තියෙන්නේ. ඉතින් ෂෝට් වීඩියෝස් ඉක්මනින් හදලා වීව්ස් ලක්ෂ ගණන් ගන්න මේක හොඳ අවස්ථාවක්. ඊට මෙතනින් කන්ටිනියු කරන්න. ඊට මෙන්න මේ විදියට ප්ලේ වෙනවා අපේ වීඩියෝ එක බලා ගන්න පුළුවන් ෆ්‍රේම් එකෙන් ෆ්‍රේම් එක. ඊට පස්සේ මෙතනින් ඩන් කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාගේ කැමරාව නැවතත් ඔන් වෙනවා. ඔයාට මෙතන යටම තියෙනවා මේ හරි ලකුණක් වගේ එකක්. ඔයා ඒ හරි ලකුණ උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදියට ඔයාට එඩිට් පැනල් එකක් පෙන්නනවා දකුණු අත පැත්තේ. මෙතනින් ඔයාට ඕන නම් ටෙක්ස්ට් එකක් දාගන්න පුළුවන්, වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන්, ඔඩියෝ එකක් දාගන්න පුළුවන්, මියුසික් එකක් වුණත් මෙතන දාගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මේ ටික ඔක්කොම හදලා ඉවර වුණාට පස්සේ මෙතනින් next කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතනින් ටයිටල් එකක් දාලා ඒ වගේම මෙතනින් පබ්ලික් කියන එක සිලෙක්ට් කරලා මෙතනින් අප්ලෝඩ් ෂෝට් කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මම මේ ඒ වගේම තව හදාගත්ත ෂෝට් වීඩියෝ එකක් ඉමේජ් එකක් අරගෙන වීඩියෝ එකක් විදිහට හදලා තියෙන තවත් ෂෝට් වීඩියෝ එකක්. ඉතින් මේ වගේ වීඩියෝස් හදලා YouTube එකෙන් මුදල් හොයන්න අදම පටන් ගන්න. ඉතින් මේ වගේම තවත් වීඩියෝස් ඔයාලා ළඟටම අරගෙන එන්න channel එක subscribe කරලා තියාගන්න, bell icon එකත් all දාලා තියාගන්න. ඒ විතරක් නෙමෙයි share කරන්න, like කරන්න, comment කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් තවත් මෙවැනිම වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ගිහින් එන්නම්.